හායි කොහොමද? මේ බලන්නකෝ මං අද ඔයාලට ආවේ පෙන්නන්න මගේ මොන්ස්ටෙරා පැළයක් තිබ්බා මං කට් කරපු එකක්. මොනවා කරත් මෙයාගේ මුල් ආවේ නෑ. ආපු මුලත් කුණු වෙලා තිබ්බා. ඊට පස්සේ මං මීට සති 3කට කලින් මං මෙයාව හොඳට සුද්ධ කරලා වතුරට දැම්මා. මේ බලන්නකෝ සති 3ක් ගියාට පස්සේ එයාගේ මුල් හරිම ලස්සනට කිරි මුල් දාලා තියෙනවා. ඉතින් මට ඔයාලට කියන්න තියෙන්නේ මොනවා හරි ගහක ඇන්තූරියම් හෝ වේවා ෆිලෝඩෙන්ඩ්‍රම් හෝ වේවා මුල් ඇද්දේ නැත්තම් මුල් කුණු වෙලා වගේ නම් කිසි දෙයකට බය වෙන්න එපා ඔයාලා. මෙන්න මේ වගේ හොඳ පිරිසිදු වතුර එකකට දාන්න මෙයාව. සාමාන්‍යයෙන් ඉතින් මේ මදුරුවෝ වගේ කීටයෝ බෝ වෙන්න පුළුවන්. ඒ හින්දා දවස් 3කට 4කට සැරයක් වතුර මාරු කරන්න. මේ තියෙන්නේ මොන්ස්ටෙරා ඩෙලිකෝසියා එක. ඉතින් මේ බලන්නකෝ මෙයාගේ ලස්සනට මුල් ඇවිත් තියෙන හැටි. දැන් මෙයාව හරි ලස්සන රිපෝට් කරගන්න මට දැන් ආයෙ මෙයා පුළුවන්. එහෙනම් මොනවා හරි දෙයක් ඉගෙන ගත්තා නම් thank you.